ඔන්න ඒවසෙප් ටීම් එක අද ආවා ලංකාවේ ඉහළ කෙරවලට. සිලින්ඩර් ටිකක් හයි කරන්න තමයි තියෙන්නේ අපිට මෙතන. ඉතින් මේ අපි සාමාන්‍යයෙන් ගොඩාක් මේ දවස්වල සයිට් දෙකක් යනවා තැන් දෙකක. කොච්චර සයිට් වැඩ තිබුණා මොනවා තිබුණත් අපිට හම්බ වෙන පොඩි වැඩේ පවා අපි කලට වෙලාවට කරලා දෙනවා. ඒක තමයි අපිත් එක්ක ගොඩක් මේ කම්පැනි කීපයක් අපිත් එක්ක අත්වල බැඳගෙන ඉන්නේ. ඉතින් එහෙනම් බලමු ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද අද මේ වැඩේ කෙරෙන්නේ කියලා. ගන්න ඒ විදිහටමයි. හොඳට මතක තියාගන්න යටින් අනිවාර්යෙන් අල්ලන්න ඕනේ. මේක අල්ලගත්තා යටින් මෙහෙම අල්ලගත්තා. මෙහෙට පොඩ්ඩක් ගත්තා. ඔන්න ඔහොම ගත්තා. පැහැදිලි? ඒක හරි. ඉතින් තියාගත්තා. මේක remove the pin. මේක ෆිල්ටර් එක කෙරුවා පින් එක අයින් කරා. මේක ගන්නවා මේකේ අතට. මේ මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න මේක. තේරෙනවනේ? ඔයාලට ඕන තැනකට ගහන්න පුළුවන්. මේක මූව් කරලා එල්ල කරන්න පුළුවන්. ඒකත් කරලා බලමු. ආ ඒක කරන්න පුරුදු වෙන්න ඕනේ. මොකද අහලා පහලා හරි කමක් නෑ කාට හරි උදව්වක් කරන්න පුළුවන් නේ. බලන්න කරන්න. ගත්තා මෙතන තිබ්බා. පින් එක අයින් කරා. හරි. ආ කාර් එකේ ගින්නක්. ඔයා හිතන්නේ කාර් එකේ. කාර් එක ගාව ගින්නක්. යන්න බලන්න. හරි මොකද වෙන්නේ? ආ ගැලෙව්වා අර එක. අන්න හරි. ඔය තියෙන්නේ නියමයි. ඔන්න ඉතින් වැඩේ නම් සම්පූර්ණ කරලා ඉවර කරා. පොඩ්ඩක් ඉතින් රූෆ් ටොප් එකට ආව බලන්න වටපිටාව කොහොමද කියලා මේ පැත්තේ ලස්සන. මම ඔයාලටත් බලන්න ඉන්න පොඩ්ඩක් මම මේ පෙන්නන්නේ.